ආයිබෝන් අදත් ඔයගොල්ලෝ සාදරයෙන් පිළිගන්නවා Travel with Chef YouTube channel එකට. මම අදත් මම රෙසිපියක් කරන් ආවා. ඒ තමයි මේ කූර තම්පල පරිප්පුවට දාලා හදාගන්න විදිය. ඉතින් කූර තම්පල ඕන ගොඩාක් වල ගෙවතු වල බැවෙන දෙයක්. ඉතින් ඒකේ ගුණය නම් අසීමිතයි. ඉතින් ඒක නිසා ඔයගොල්ලන්ට මේ මම අද කියලා දෙන්නේ ඒක ලේසියෙන් හදාගන්න පුළුවන් විදිය. අපි බලමු ඒකට අවශ්‍ය මොනවද මේ අමුද්‍රව්‍ය කියලා. ඉතින් මේ තමයි කූර තම්පල. ඉතින් මේකේ මම ලපටි කියන්නේ දැල්ල වගේ තමයි ප්‍රමාණය අරන් තියෙන්නේ. ගොඩක් මෝරලා තියෙනවා නම් ඉතින් ඔයගොල්ලෝ එකේ මේ වගේ කොළ ටික ගන්න පුළුවන්. මේ නැත්තම් සමහර නාර ටිකක් හයියට තියෙනවා. එහෙම නැත්නම් ඒක පොඩියට කපලා ගන්නත් පුළුවන්. ඉතින් ඒක මම මේක දැන් හොඳට හොදලා සෝදලා තමයි අරන් තියෙන්නේ. ඒ අතරේ අපිට සාමාන්‍ය අවශ්‍ය ටික රම්පි කරපිංච ලුණු ඊළඟට අපිට අවශ්‍ය කුළු බඩු ටික ඔක්කොම මෙතන තියෙනවා. ඒත් එකේ මම මේකෙදි පාවිච්චි කරන දෙයක් තමයි මේකෙදි මේ පොල් කිරි දාලා මම හදන්නේ අද. ඊළඟට මේ පරිප්පු ටික මෙතන තියෙනවා. මේ පරිප්පු එක මම පොඩ්ඩක් මේ හොදලා තිබ්බා මේක මේ ටිකක් පෙඟෙන්න. එතන පෙඟිලා තියෙනකොට ගොඩක් වෙලාවට මේ වගේ දේ පරිප්පු වගේ දේවල් ප්‍රමාණිත වැඩි වෙනවා. ඒ නිසා මේක දැන් හොඳට පෙඟිලා තියෙන්නේ පැය භාගයක් විතර තිබුණාම හොඳට මැටි නැත්නම් ඊට වැඩි තියන්න පුළුවන් අවශ්‍ය නම්. ඉතින් ඒක තියෙන්නේ දැන් මම මේක උයා ගන්න තමයි හදන්නේ. ඉතින් මම මේ ටික ලිපේ තියන්න කලින් ඉස්සෙල්ලා මම උළු හාල් ටික දා ගන්නවා. ඒ වගේම ලුණු මේ විදිහට පොඩියට කපාගෙන ඒ වගේම කුරුඳු පොතු මේ වගේ පොඩි ප්‍රමාණයක් දාගන්න. ඊළඟට සුදු ලුණු හරි ගුණයි. ඊළඟට අපිට තියෙන මේ මිරිස් කොච්චි ඕන එකක් දාන්න පුළුවන්. ඊළඟට තමයි රම්පේ කරපිංච මේ විදිහට දාගෙන ඊට පස්සේ මේ අමුතුන පහ මතක තියාගන්න අමුතුන පහ මේකට එකතු කරනවා ටේබල් ස්පූන් එක වගේ පොඩි ප්‍රමාණය. ඊළඟට කහ කුඩු ස්වල්පයක්. ඉතින් අපිට මේ අනිවාර්යයෙන්ම ඔයගලන්ට අවශ්‍ය නම් මේ ලාමි දාගන්නත් පුළුවන් මේ මිරිස් කුඩු මම දාන්නේ නැහැ. මම මේක පොඩි ටෙම්පරාදුවකට දානවා. ඉතින් මේ ටික තමයි ප්‍රධාන වශයෙන් මම මේ දාන්නේ. ඒ දාලිවල මේක මේ විදිහට කලවම් කරගන්නවා. ඔයාලට මේක කිරිත් එක්කම කිරි දාලම ලිපේ තියන්නත් පුළුවන්. එහෙම නැත්නම් මේ විදිහට ලිපේ තියලා ටිකක් තැම්බිලේකට කිරි දාන්නත් පුළුවන්. ඉතින් මේ දෙකෙන් ඕන එකක් මේකට වඩා සුදුසුයි. ඉතින් මම මේක දැන් මේ ලිප පත්තු කරලා මේ විදිහට වහලා මේක බාගෙට තම්බ ගන්න. ඉතින් මේක දැන් තැම්බීගෙන ඉන්නේ. මේක දැන් බාගෙට තැම්බිලා තියෙන්නේ. ඔයාලට පේන්නේ නැති. දැන් මේක ඇටේ තැම්බිලා හොඳට තියෙන්නේ පේනවා. මම දැන් මේකට කරන්නේ කිරි ටික දැන් දානවා. කිරි ගොඩ කරගන්නත් එපා මේකදී. හොඳට මේ උකු කිරි එක දැම්මාම හොඳයි. දැන් මේකෙදි මේක පොඩ්ඩක් තව තැම්බෙන එකක් චුට්ටක් වෙලා තැම්බෙන එකක් තියලා දැන් කිරි ටිකත් එක්ක මේක පරිප්පු එක නටන්න ඇරියන් පස්සේ ඊට පස්සේ මම මේ කුර තම්පල ටික මේකට දාගන්නවා. ඉතින් තාම මම ලුණු දැම්මේ නැහැ. තාම පොඩ්ඩකින් මම ලුණුත් එකතු කරනවා මේකට. තාම පොඩ්ඩක් මේක වහලා මම තැම්බෙන්න හදනවා. ඉතින් හරිය සුවඳයි මොකද අපි පාවිච්චි කරන කුළු බඩු මේ අවශ්‍ය තුන පහ ටික දැම්මම ඒවා හරියට ප්‍රමිතියට දැම්මොත් හරිය සුවඳක් එනවා උයද්දි. දැන් නම් හොඳට නටනවා වගේ. මේ පේන හොඳට දැන් ඔල්මෝස්ට් මේක තැම්බිලා තියෙන්නේ. දැන් මම කරන්නේ අගේ කූර තම්පල. ඉතින් මේක මම හොඳට හොදලා පිළිසු තියෙන්නේ. මොකද මේ මගේ වත්තේමයි. ඒක නිසා කිසි ප්‍රශ්නයක් නැහැ. මේ ඔක්කොම අවදාන. හේතුව මොකද මේ ඔක්කොම දාන්න දැම්මම ඔකට පේනවා ඇති මේක දැන් මෙච්චර වුණාට මේක තැම්බෙනකොට මේක ඔක්කොම මේ පරිප්පු එකත් එක්ක අවලම් වුණාම බොහොම පොඩ්ඩ වෙනවා. ඒ නිසා කිසි ප්‍රශ්නයක් නැහැ. ගින්දර දැන් අටියක් අඩු කරගන්න ඕනේ. පොඩ්ඩක් මේකත් එක්ක වහලා තැම්බෙන්න තියන් චුට්ටක් වෙලා ඊට පස්සේ මේක බාගන්න. මොකද මේක ඕන්ට වඩා මේක මේ උයන්න අවශ්‍ය නැහැ. මම පොඩ්ඩක් මේක වහලා තියෙන ගින්දර අඩු කරලා. ඊට පස්සේ මම ලුණු ටික දාගන්න ඕනේ රස බලලා ඔක්කොම. ඉතින් මම මේක දැන් හරියට මේකත් එක්ක කලවම් කරගන්න මේ ආකාරයෙන්. තැම්බිලා තියෙන්නේ. දැන් මම මේකටම ලුණු ටික එකතු කරනවා. අවශ්‍ය බලලා රස බලලා ලුණු එකතු කරන්න පස්සේ. මේ ලුණු රහත් හොඳට තියෙන්න ඕනේ මේකට. මේක මම ගොඩාක් මේක
පොඩ්ඩක් වගේ හදන්නේ නැහැ මේක හදද්දි. මේක සාමාන්‍යයෙන් තෙත ගතිය තමයි තියෙන්නේ. ඉතින් ඔයගොල්ලෝ පේන්නේ දැන් මේ ඔක්කොම හොඳ දැන් මේ දාපු ප්‍රමාණය වගේනේ දැන් තියෙන්නේ. මේ හොඳට මේකත් එක්ක තැම්බිලා ගිහිල්ලා මේ දැන් වතුර ගතියත් එක්ක කිරි ඔක්කොම කවලම් වෙලා ගාන්න තියෙනවා. ඔයගලන්ට ඉතින් මේ විදිහට කන්නත් පුළුවන්. නැත්තම් මේක තව ටිකක් වෙනස් කරන්න ඕන නම් මේක ටෙම්පරාදුවක් දාන්නත් පුළුවන්. ඒකත් රසයි. නමුත් මේක ගුණයි ඒක රසයි. දෙකේ තේරුම ඔයගොල්ලෝ වටහා ගන්නවා මොකද්ද කිව්වේ කියලා. ඉතින් ඒක නිසා මේ ගුණයට කනවද රසට කනවද කියන එක ඔයගොල්ලෝගේ අතට මේ තෙල් ටිකක් දාලා ටෙම්පරාදුවක් කරන්න පුළුවන්. ඉතින් ඔන්න මේ තමයි මම හදාගත්ත කූර තම්පල පරිප්පුවට දාලා හදාගත්ත කරියක. ඊ타මත්ම ගුණයි ඔබන පේන්නේ නැති. ඒ ඊ타මත්ම හොඳ සුවඳකුත් තියෙනවා, ගුණයකුත් තියෙනවා. මොකද අද කාලේ අපි හැම වෙලාවම සොයන්න ඕනේ ගුණ කෑම. මොකද මේ තියෙන ලෙඩ තියෙන ප්‍රශ්නත් එක්ක. ඒ නිසා තමයි මම ඔයගොල්ලෝ මේ කියලා දුන්නේ ලේසියෙන් මේක හදාගන්න පුළුවන්. ඉතින් මේ දැන් වවණ එක කියන එක තාමත් වැදගත් අපිට. මොකද ගෙවල් තමන් ගෙදර තියෙන ඉඩ ප්‍රමාණය අනුව මොන හරි දෙයක් වගා කරන්න පුළුවන්. ඉතින් මම හරි ආසයි වගා කරන්න. ඉතින් ඒක තමයි මම උයන්නත් ආස. ඒක නිසා මේ වත්තෙන් කඩාගත්ත දේවල් නිසා තමයි ගොඩක් මේ පාවිච්චිට ගන්නෙ. ඒ වගේත් මම මේක ඔයගලන්ටත් මගේ දේවල් ෂෙයා කරගත්තෙත් ඒකයි. ඔයගලන්ටත් ඉඩ පහසුව සමාජලට අපිට ලොකු ප්‍රමාණයක් ඉල්ලනවා මේ වත්තේ. නමුත් අවශ්‍ය නැහැ අපිට පෝච්චි එක හරි පුළුවන් මේ වගේ දේවල් වවා ගන්න. ඉතින් මම හිතනවා අද මේ වීඩියෝ එකේ ඔයගලන්ට යමක් ඉගෙන ගන්න ඇති කියලා. ආයිමත් නැවතත් මෙවැනි අලුත් වීඩියෝ එකක් හම්බෙන්නතුරු අදට ගිහින් එන්න. ඔබට සුබ දවසක්. ආයිබෝවා.